මට හිතෙනවා ප්‍රශ්නෙක මේ වෙලාවේ ඉන්නේ. ජීවත් වෙනවා කියලා කියන්නේ ප්‍රශ්න වලින් ඉන්නවා කියන එක තමයි. ඒ ප්‍රශ්න වල අපි සාර්ථකව මුහුණ දෙන්න ඕනේ. සමහර වෙලාවට ඔයා දැන් මේ වෙලාවේ ඉන්නේ ඔයා ගොඩක් ආදරය කරන කෙනා. ඔයාට සමහර වෙලාවට ආදරේ කියලා කියද්දිත් ඔයාට සමහර වෙලාවට විශ්වාසයක් නැතුව ඔයා පැත්තකට වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයා වැඩිපුරම ආදරය කරපු කෙනා මේ වෙලාවේ ඔයාව සමහර වෙලාවට දාලා යනවා වෙන්න පුළුවන්. සමහර වෙලාවට දාලා ගියා වෙන්න පුළුවන්. හැබැයි ඔයා මතක තියාගන්න, ඔයාගේ ජීවිතේ කවදා හරි දවසක ඔයා සාර්ථක වෙනකොට ඔයාගේ ජීවිතේ පිටිපස්සේ ඔයාට සහකාරියක් හෝ සහකාරයෙක් ඉන්නවා කියන එක ඔයා මතක තියාගන්න. අපේ ජීවිතේ අපිට හම් වෙන හැම මිනිහෙක් එක්කම අපිට ජීවත් වෙන්න බෑ. යථාර්ථය තේරුම් ගන්න. ඒ හින්දා ඔය හිතේ තියෙන ප්‍රශ්නේ සම්පූර්ණයෙන්ම අමතක කරලා සැහැල්ලුවෙන් ජීවිතේ ගෙවන්න. ජීවිතේ සාර්ථක වෙන්න. ඇයි නිදුහස රැල්මා? වෙලේ.